ආදර හැර ගියාට හදවත නැති උනාද අකුණක් තිබුණාට පොළොවක් ඇද උනාද වැස්සක් නැති උනාද කුඹුරක් මියදුනාද රස්තිය අඩු ගියාම මිතුරන් ඇති උනාද හේතුව නැති උනාම ඵලයක් ඇති උනාද හිතන්න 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 logically හිතන්න අඩුනහම ඇයි වහ බොන්නේ ආදර නැති වුනහම ඇයි වහ බොන්නේ චන්දය ලඟුනහම ඇයි ගහගන්නේ නැම්බර් පෙරදුනහම ඇයි වහ බොන්නේ හිතන්න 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 ලොජිකලි හිතන්න පරංචියට පසුව ඩොන් ජුවන් කිරිමතුරු මහතා නැවතත් ජාතික ලැස්තුවෙන් පාර්ලිමේන්තුවට. ආගමේ යඳ වුනහම ඇයි නොපෙනෙන්නේ බිස්නස් ඇල වුනහම ඇයි විඳවන්නේ රුපියල් අඩු වුනහම ඇයි ණය වෙන්නේ යුක්තිය මියදුනහම ඇයි හිනෙන්නේ හිතන්න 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 ලොජිකලි හිතන්න ආදර හැර ගියාට හදවත නැති වුණාද අකුණක් පිපුණාට පොළොවක් ඇද වුණාද වැස්සක් නැති වුණාද කුඹුරක් මියදුනාද රස්තිය අඩු ගියාම මිතුරන් ඇති වුණාද හේතුව නැති වුණාම ඵලයක් ඇති වුණාද හිතන්න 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 logically හිතන්න